ඔයාලට ඉක්මනටම හරි යනවා. ඔයාලට පින් දෙන්න තේරෙන්නේ නෑ. හරි අම්මා. ඔයාලට ඉක්මනටම හරි යනවා ඈ. දිව්‍ය ලෝක සැප සම්පත් ලැබෙනවා මල්ලි ඔයාලට. ඉහළින් ඉදෙන්නට හැකිනම් බතක් වී බතක් නොඉදෙන පැලක රහසින්. මොන තරම් හැබැයි උන්වහන්සේලා කිව්වේ දුර ප්‍රශ්නයක් නෑ අපි. ලැබෙන්න ඕන තැනටයි ලැබෙන්නේ. ඒ වෙලාව මං කල්පනා කරා මේකට හරිම දෙනා. රැඳෙන්නට හැකිනම් ළමා කැල හඬම දෙතොලග සිනාවක් වී පිපෙන්නට හැකිනම් තුරින් තුර නෙලාගත හැකි වන මලක් වී. වහින්නට හැකිනම් ගිගුම් වී වියලි ගම් බිම් වලට ඉහළින් ඉදෙන්නට හැකිනම් බතක් වී බතක් නොඉදෙන පැලක රහසින්. කොට්ඨාසයේ ප්‍රාදේශීය ලේකම්. අපගේ කොට්ඨාසයේ මේ වන විට ගම්වතුර ආපදාවට ලක් වෙලා පවුල් 1120ක් පමණ සිටිනවා. ඒ ආපදාවට ලක් වෙන පසුමස මේ සඳමල් එළිය ග්‍රාම විද්‍යාල කොට්ඨාසය. ඇත්තටම අපේ දිස්ත්‍රික් ශාසනානායක බලපත්‍ර ඒකාධිකාරී ස්වාමීන් වහන්සේ විසින් අපිව දැනුවත් කරා යම් ආධාරයක් ප්‍රදේශ කරන්න පුළුවන් කියලා. අපි ඉතාමත් ගෞරවාන්විතව ඒ උපකාරය පිළිගන්නවා. ඒ සඳහා උන්වහන්සේට සහයෝගය ලබා දුන් රත්නපුර පැයමන්විල විහාරාධිපති ස්වාමීන් වහන්සේ ඇතුළු ඒ ස්වාමීන් වහන්සේලා සියලු දෙනාටම ඒ දායකයින්ට සියලුම මේ දායක සභාවට සහ පින්වතුන්ට සියලුම දෙනාට අපි සියලු ආශිර්වාද තුන්වන්ගේ ආරක්ෂාව ප්‍රාර්ථනා කරනවා මේ අවස්ථාවේදී අපේ ජනතාව වෙනුවෙන් මේ කරන උපකාරය සඳහා. ස්තුතියි. අපි පහුගිය දවස්වල භික්ෂු විශ්වවිද්‍යාලේ හිටියේ. ඇත්තටම අපි කොටු වෙලා හිටියේ. අපිට විශාල ජල කඳක් ආවා. යුද හමුදාව ඇතුළු පිරිසක් ඇවිල්ලා තමයි අපි මුදව ගත්තේ ඇත්තටම. ඉතින් ඒ වෙලාවේ මේ මගේ ළඟ ඉන්න සිරිධම්ම හාමුදුරුවෝ මේක රූපවාහිනියෙන් දැකලා මට කතා කරලා ඇහුවා පඤ්ඤාලෝක හාමුදුරුවෝ කොටු වෙලා නේද ඉන්නේ ඔබ වහන්සේලාට මොනවද ඕනේ කියලා. ඒ වෙලාවේදී මම උන්වහන්සේට කිව්වා අපි ගැන රජයේ ආයතනයක් රජයෙන් බලාගනීවි. අනුරාධපුරට විශාල ගම් වතුරක් මේ ඉන්න අපි දෙතුන් නමට අවුරුදු 25ක් 30ක් තිස්සේ රත්නපුරේ ගම් වතුර ගැන අත්දැකීමක් තියෙනවා. අලුතෙන් අපි අවුරුද්දට තුන් පාරක් විතර යට වෙනවා ඇත්තටම. නමුත් අනුරාධපුරයට මං අවුරුදු 14ක් වැඩ කරන්න ඇවිල්ලා මම දැකලා නෑ එහෙම අනුරාධපුරයට හානියක් වෙන වතුරේ. වතුර නෑ කිය කියන්නේ අපි ඉන්නේ නේද? ඉතින් ඒ නිසා මේ ඒකෙන් පේන්නේ ඇත්තටම ජීවිතේ අපි ආසාවෙන් ප්‍රාර්ථනා කරන දේවල්ම සමහර දවස්වල අපිට කරදර කරනවා නේ. ඉතින් එහෙම තමයි ලෝකේ ජීවිතේ හැටි. ඉතින් මං ඒ වෙලාවේ උන්වහන්සේට කිව්වා මේ අපි මොනවා හරි උදව්වක් කරමු මේ පැත්තට කියලා. ඒ වෙලාවෙම කිව්වා හරි පඤ්ඤාලෝක ඔබ වහන්සේලා ඔය වැඩ ටික කරගන්න කියලා. මගේ මේ ළඟ ඉන්න අපේ වජිර හාමුදුරුවන්ගේ පන්සලේ තමයි මේ බඩු ටික ඔක්කොම එකතු කළේ. උදේ රෑ දිවා මහන්සි වෙලා එහෙ මෙහෙ මේ කට්ටියම අභිබවා දුවමින් මේ තරුණ ළමයින්ට ආදරෙන් කතා කරමින් බැන වදිමින් සැර කරමින් අපේ සුමනසාර හාමුදුරුවෝ තමයි මේ වැඩ ටික සම්බන්ධීකරණය කරලා මහන්සි වුණේ. ඉතින් මට කතා කරාට පස්සේදී කිව්වා මේ තාම සිරිධම්ම හාමුදුරුවන්ගෙන් බඩු ටික හම්බුනේ නෑ කියලා මේ බාරගත්ත හාමුදුරුවෝ. ඊට පස්සේ මම යන දවසේ උදේ මේ හාමුදුරුවෝ පන්සලේ පොඩි හාමුදුරුවොත් එක්ක ස්පීකරයක් ගැට ගහගෙන පිණ්ඩපාතේ වඩිනවා පාරේ. මිනිස්සු අල්ලලා දෙවිල්ල එකකට දාගෙන ආහා පයින් වඩින්න එපා අපි බඩු ටික දෙන්නම් කියලා මේ ගෙනල්ලා තිබුණා. මං ඇහුවා පාත්‍රයකට ඔච්චර බඩු අල්ලනවාද කියලා. ගෙනල්ලා තිබුණ බඩු ටික දැක්කා. අපි මේ ටික අම්මලාට ගෙනල්ලා දෙන්නේ අපි දන්නවා මේ පාර්සලෙන් අම්මලාගේ ජීවිත 100% සුවපත් වෙනවා. අම්මලාට තාත්තලාට ජීවත් වෙන්න බෑ. හැබැයි ආපහු ඕගොල්ලෝගේ කුස්සියට ගිහිල්ලා සන්තෝෂෙන් සම්බෝලයි බතුයි හරි කන්න මේක උදව් වෙයි කියලා අපි හිතනවා. අපිට ඕනේ එච්චර. අපි හැමදාම ආසාවෙන් ප්‍රාර්ථනා කරපු වතුරම අපිට කරදර කරා වගේම ඒ කරදරේම නැවත සතුටක් බවට පත් කරගන්න අපි අවුරුද්දේ හැමදාම විඳපු අත්දැකීම කොච්චර අමාරුද කියලා ඕකෙන් හිතන්න. වතුරත් එක්ක හැමදාම විඳ. ඒ නිසා ප්‍රාර්ථනා කරන නොවන දේවල් ජීවිතේ වෙනවා. අපිත් යට වෙලා අපිත් නාය ගිය පළාතක ඉඳලා මේක ආවේ. අපි දන්නෝ අත්දැකීමක් නැති ඔබට මේක අමාරුයි. අපිට පෑවුවම අමාරුයි වගේ. දැන් අපිට පොඩ්ඩක් පෑවුවම එහෙ ඉන්න හරි අමාරුයි. මම මෙහෙ දෙකේම මාරු වෙන හින්දා දන්නේ. ඒ නිසා අපි දන්නවා ඔබේ මුළු ජීවිත කාලෙටම ශක්තියක් නෙමෙයි මේ දෙන්නේ. එහෙම දෙන්න හයියක් අපිට නෑ. හැබැයි අපි මේ පුළුවන් හයිය සීමාවෙන් මේ හාමුදුරුවරු පාත්‍රයක් අරන් ගිහිල්ලා ස්පීකර් එකක් ගැට ගහගෙන ගිහිල්ලා මෙහෙම එකක් කරන්න ඕනේ කියලා ඊයේ රෑ 12ට අපි පිටත් වුණේ වාහන හොයන් එළි වෙනකම් ඇවිල්ලා විශ්වවිද්‍යාලයට ඇවිල්ලා අපි පාන් ටිකකුත් ගෙනාව වළඳලා ඔබ හමුවට ආවේ. හේතුව අපි දුරටත් ආවේ අපිට බෙදන්න දුන්න මේ හාමුදුරුවෝ දන්නව කැම්පස් එක ගාව ගම් මේ සෝභිතහරෝ ගණනාවක් ගියා. මිනිස්සු ළඟ ගෙනල්ලා දීලා යනවා ලේසි. අපි ධම්මකුසල හාමුදුරුවන්ට කිව්වම ධම්මකුසල හාමුදුරුවෝ කිව්වා දුර ප්‍රශ්නයක් කරගන්න එපා අපි මේක හරිම තැනට අරන් යනවා. අපි කිව්වා දුර ප්‍රශ්නයක් නෑ කොච්චර දුර වුණත් කමක් නෑ. කෝවිල් වාහනයකුත් තියෙන ඕනනම් ඒකෙන් හරි අදින්න. යන්න ඕන තැනට යන් කියලා. ඉතින් අපි ආවන් දැක්ක හරිම තැනට ඇවිල්ලායි කියලා බෙදන්න ආපු තැනින්මයි වතුර පාරක් දෙන්නේ. ඒ නිසා අපි නැවත මේ අම්මලාට කියන්නේ මේක මුළු ජීවිත කාලෙටම ඔබට දෙන ශක්තියක් නෙමෙයි. හැබැයි අපි මේ වෙනුවෙන් යම්කිසි මහන්සියක් දැක්ුවයි කියලා මේ අම්මලා තාත්තලා විශ්වාස කරනවා නම් අපි ඕගොල්ලොන්ගෙන් එක පුණ්‍යානුමෝදනාවක් ඉල්ලනවා. ඒ තමයි ඉක්මනට මේ ප්‍රශ්නේ අමතක කරලා ආපහු හිටි විදියට නැගිටින්න. ඒක තමයි අපිට කරන ලොකුම පුණ්‍යානුමෝදනාව. ඒ වෙනුවෙන් අපිට පින් සිද්ධ වෙන විදියට වැඩ කරයි කියලා අපි හිතනවා. ලෝකෙ මිනිස්සුන්ට ඕන තරම් කරදර වෙනවා. මිනිස්සුන්ගේ හයිය හත්තිය තියෙනවද කියලා දැනෙන්න කරදරයක් වෙන්නම ඕනනේ. කොසොල් රජුරු ඇහුවම බුදුහාමුදුරුවෝ කිව්වනේ ආපදාසුකෝ මහරජ කාමෝ විදිතප්ප. රජතුමනි රජතුමා ඇහුවම කොහොමද ආත්ම ශක්තිය මැනගන්නේ කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා. මිනිහෙක්ට කරදරයක් වුණාම රජතුමනි ආපහු නැගිටින විදිය බලන් ඉන්නේ මිනිහා. ඒක තමයි ආත්ම ශක්තිය. කරදර වෙන්නේ වැළපෙන්න හෝ තව මිනිස්සුත් එක්ක කියව කියව ඉන්න නෙමෙයි ආපහු නැගිටින්න. ඒ නැගිටින්න අවශ්‍ය ශක්තිය තමයි අපි මේ දෙන්නේ ජීවිත කාලෙම ඔබ නගා සිටුවීමක් නෙමෙයි. මම නැවත කියන්නේ අපිට මේ කෑම ටික කන ගමන් පින් දෙන්න ඕනේ නෑ. මේක අරන් ගිහින් පින් දෙන්න ඕනේ නෑ. අපි මේ කියන දේ අහලා මේ අම්මලා තාත්තලා ඉක්මනින් නැගිට්ට දවසක අපිට පින් දෙන්න. අපි ඒ නිදන්නට හැකිනම් දෙනෙත් තුල සැබෑවන සුබ සිහිනයක් වී ගැයෙන්නට හැකිනම් දුරින් දුර ලොවම පුබුදන ගීතයක් වී. වහින්නට හැකිනම් ගිගුම් වී වියලි ගම් බිම් වලට ඉහළින් ඉදෙන්නට හැකිනම් බතක් වී බතක් නොඉදෙන පැලක.